කිව්වේ අතට කොකට වන්න දියන්නද ඉතින් මම ගවුමාද දිගෑරලා හරි මේක පැනලා දී අතිනේ මේක තමයි ගානේ හා ආවද ෆෝස් කැඩේද ලස් නේ මෙතන පල්ලෙහා Hi guys, අපි දැන් ඉන්නේ මස්කෙලියේ. අපි යන්නේ ගාට්මෝර් වලට. දැන් වෙලාව 5:30යි. ඇබර්ඩින්. ඔයාලා කලින් වීඩියෝ එක බලුවා නම් දන්නවා අපි හිටියේ ඇබර්ඩින් වල. දැන් අපි අද රෑ කැම්ප් කරන්න යනවා ගාට්මෝර් දියැල්ල ළඟට. අසිතයි විරයි ගියා මේ එළවලු ටිකක් ගන්න. ඒ දෙන්න අන්න අතන එළවලු ගන්නවා. අපි ඒ පැත්තට යමු. මෙතන ඉඳලා අප්සෙට් වලට කිලෝමීටර් 8ක් යන්න තියෙනවා. ඊට පස්සේ තව දුරක් යන්න තියෙනවා. මේ නල්ල තන්නි පාර. සිරිපාද යන පාර මේක. ගහෙන් කඩුව මන් දුන්නේ. අපි යන්න දෙන්නේ මේ පාරේ. අපි එන කොහොමම අප්සෙට් වලට ගිහිල්ලා ගාට්මෝර් වලට යමු. අපි අප ගාට්මෝර් වල නෙමෙයි රෑ නතර වෙන්නේ පහළ. තා ටික දුරක් යන්න දෙනවා අපි එන යමු. අස්සෝයිලා. ගයිස් අපේ කට්ටියට මගේ බෝල් ගහන්න සෙට් එක කට්ටිය සෙල්ලම් කරනවා. ඒ වෝටා. දාන්න ගයිනේ. මට බෝලයක් දාන්න ඕන. දාන්න බැයිද? මල්ලි කැප් එක වැටුණා. මල්ලි කැප් එක වැටුණානේ. මෙතන මාළි රයිට් කඩෝගා. රයිට් කඩෝ. මල්ලි අපි යනවා. අපි යනවා. අපි තාම ගාට්මෝර් වලට යන ගමන් ඉන්නේ. මේ හරිය මේ නතර කරා ලස්සනට සිරිපාද වේනවා. අන්න වෙන ඈතින් සමනල ගන්න. ගයි කාලේට අන්න අතන දියැලි දෙකක් ඇක්ටිව් වෙනවා. ඔන්න අපි දැන් තමයි ගාට්මෝර් දියැල්ල ළඟට ආවේ. ටිකක් දරෑ මෙතන නතර වෙන්නේ. හැමදාම වගේ ටෙන්ට් එක ගහගද්දි රෑ වුණා. දැන් කලවරයි ඉතින්. අපේ කට්ටිය ටෙන්ට් එක ගහන ගමන් තියෙන එක ටෙන්ට් එකක් ගැහුවා. මම මෙච්චර හිතුවේ නෑ. මේ තව ටෙන්ට් එකක් ගහනවා. දියැල්ල පේන්නේ නැහැ. දියැල්ල සද්ද ඇහෙනවා. හෙට උදේට තමයි බලන්න එන්නේ view එක. waterfall එකක් ළඟ කැම්පින් කරන පළවෙනි අත්දැකීම මේක. බලමු හෙට උදේට දියැල්ල බලන්න පුළුවන්. අපි දැන් ටෙන්ට් එක ගහගමු. අස්සේ කොහොමද ප්ලේස් එක? සුපිරි. ඇත්තමයි කියනවා නම් මේ කියන්න වචන නැහැ. වෙලාවට මම එක්කන් ආවේ. නැත්තම්. නයිස් නේ? ඔව් මේ ඉන්නේ මේ එක්කන් ආවෙ කියන. ඔව් මොකද්ද? නඩේ ගුරානේ. මෙයා තමයි. මෙච්චර කාලේ අපි ගිය චාටර්ම ට්‍රිප් එක මෙයා තමයි ඕගනයිස් කරේ. මේක තමයි සුපිරිම ට්‍රිප් එක. ඒකත් කරේ මම. තුනක් තියන්න බයි කොහොමද? හතරක් අයියරක්.
රස දෙනවා මාළු. ඔව්. මේකට මාළු. බලන්න. ඔන්න අපි රෑ කෑම හදාගන්න ගමන් ඉන්නේ මේ රෑට අපි කෑමට හදාගන්න චිකන් තමයි පොඩ්ඩක් අඩු. මේ අයිටම් එක අපි ගත්තේ මේ මෙතන ඉන්න මේ අයියාගේ නම මොකක්ද අයියේ? කුමාර අයියා තමයි අපිට මේ අයිටම් එක දුන්නේ. මේ දෙක හොතට රස නේද? මේ දෙකට හොඳට එනවා. මේ දෙක ඉතින් අපි ඔන්න චිකන් බාබිකියු හදාගන්න ගමන් ඉන්නේ. හරිනේ. ඇයි? අර පැත්තේ තියෙනවා. ඕක තමයි මෙහාට කරලා තියෙන්නේ. ඉතින් එහෙනම් ඒක හට කරමු නේ. මේ ඕක තමයි මෙහාට කරලා තියෙන්නේ. කොහොම මෙහෙම මෙව කරායින් පස්සේ ආය අනිත් පැත්ත හරවනවා. අයියා හදපු මැෂින් එක. මං හැදුවේ නේද? ඒක තමයි මේක මම හැදුවේ. මොකක්ද දැල්ලා නෑ ඒක නෑ අවුලක් නෑ. ළඟට බලන්න. එකක් මට හිතෙන විතරයි අපි මෙදායි ගියා. ඔය මම ඉවරන්නේ. මම මෙහෙන් දාන්නේ. මම මුට්ටි වෙලා මම. අපි දානමාද දක්කා. ටක් කරලා දාන්න. අයියා ඒවනම් අර. මේක ආවි පොසේ. කැඩේද? රස්නේ යේ. මෙතන පල්ලෙහා. මේ මම දැන් හැදී කරගෙන මල්ල දානවා. ඒක පිටරම. අවුල නැහැ කන්න පුළුවන් නේ. අක්කත් ඒකට කිව්වා. ආද කොහමද? නෑ නෑ. යක්කු ඉඳී. අපි දෙන දවල් වෙනකන් ඉන්න ඕන නම් දවල් වෙනකන් ඉන්න. ඒ අය ඔන්නයි අපි උඩට යන්න බෑ. ඔය එන ඒක තමයි උඩට යන්න ඕනේ නේ. නාන්දරින් යනවා. එන උඩේ ෆොටෝ ටිකක් ගන්න උඩේ පොඩ්ඩක් ඉලියට පස්සේ මේ කරේ යන එක නේ. Hello, good morning. තමයි නැගිට්ටේ. දැන් වෙලාව 6යි. ඔන්න මම පෙන්නන්නම් ඔයාලට අපි ඉන්න තැන view එක කොහොමද කියලා. පාන්දර උලක කොහමද? පට්ට සීතලක් නේ. අතරම විතර මම නැගිට්ටා. ඒක පුත්ත බැලුව කරුවලයි ආයි තමන්ට නැගිට්ටා. ආයෙත් කරුවලයි. අපි දවල්ට ලොකු සීතලක් විතරයි. පාන්දරේදී පට්ට සීතලක් කළා. Good morning මාද මල්ලි. සීතලද? Good morning. good morning. නේ අම්මේ පිස්සුවක් නේ මේක. මොදලක් තියෙනවා. ඔක හේතුව. ඇතිනේ. දෙයයන්. සියයන්. අපි කැම්ප් කරපු තැනින් දැන් බරු ටිකත් අරගෙන අපි යනවා උඩට. අපි දැන් ඊළඟට යනවා අන්න අර අපි හිටියේ මෙතනනේ. අපි දැන් යනවා මේ දියැල්ලේ. අන්න අර දියැල්ල වැටෙනවා අප ගාට්මෝර් වලට. මෙන්න මේ පැත්තෙන් ගිහිල්ලා එහා පැත්තේ උඩට යන පාර තියෙනවා. ගොඩක් අය ගිහිල්ලා තියෙනවා. මේ දන්නවනේ
අපිත් එනවා දැන් අන්න අර දියැල්ල ගැටෙන උඩට. මස්කෙලියේ ඉඳලා මේ පැත්තෙන් එද්දි මේ වගේ තැනක් හම්බ වෙනවා. මෙන්න මේ වගේ තැනක් හම්බ වෙනවා. ගාට්මෝර් වලට ඉහළට යනවා නම් මෙන්න මේ පාරේ තමයි යන්න ඕන. පහළට යනවා නම් මෙන්න මේ පාරේ යන්න ඕන. අපි දැන් ඊයේ රෑ නතර වෙලා හිටියේ මේ පාරේ ගිහිල්ලා තමයි මේ waterfall එක පේන view එකේ පහළ නතර වෙලා හිටියේ. අපි දැන් මෙන්න මේ පාරෙන් උඩට යනවා. අපේ ගාට්මෝර් වලට අපි එහෙනම් යමු. මෙන්න මේ පාරෙන් උඩට අර දියැල්ල වැටෙන තැන බලන්න. කොට්ටරා ඒ පාර දිගට මෙතෙන්ද මේ හරියට එද්දී මෙන්න මෙහෙම ග්‍රවුන්ඩ් එකක් හම්බ වෙනවා. වාහනයක කෙනෙක්ට බයික් එකක කෙනෙක්ට මෙතනින් වාහනේ දාලා යන්න පුළුවන්. ආපහු යන්න පුළුවන්. අපේ ගාට්මෝර් වලට යන්න තියෙන මෙතනින් එනවා කෙනෙක් වාහනේ දාලා මෙන්න මේ පාලමෙන් ගිහලා අන්න අතන අර පේන ගෙදරින් ඊට පස්සේ මෙන්න තේවත්ත ළඟින් මේ කම්බියටත් එක්ක මේ පාර දිගේ කොහොම මීටර් 800ක් වගේ යන්න තියෙනවා. එතකොට අපිට යන්න පුළුවන් අපේ ගාට්මෝර් වලට. අපි දැන් එතනට යන්න හදන්නේ. කොහොම මේ පාරේ යනවා. අපි එන යමු ඉස්සරහට. දැන් නම් සීතල නැහැ. උදේ සීතල තිබ්බට දැන් අවුව. මම යද්දි පෙන්නන්නම් මේ උතනින් උඩට ඇවිල්ලා එන පාර මෙන්න තියෙනවා පූල් එක. අපි ඊයරා හිටපු දියැල්ල වැටෙන්නේ මෙන්න මෙතනින්. ඊයර නතර වෙලා හිටිය දියැල්ල මෙන්න මේ ගිය පාර තමයි මෙන්න මෙහෙම ගිහිල්ලා ජලාශයට වැටෙන්නේ. තේ එකක් බොනවද? මට කූර පොඩා. චායි වෙන්න මොනවද දාන්නේ? ප්ලේන්ටි වලට ඉංගුරු එකයි දාන්න. ඉංගුරු ප්ලේන්ටි. සී දානවා. පාරිච්චි කියන්නේ සුගර් කොරච්චි පොඩා. සීනි වලින් දාන්න. වැඩියෙන් දාන්න කියන්නේ කොහොමද? චූටි හොව්. උතේ යන්න. කූර පොඩි. ඈ? කූර පොඩි. කූර පොඩි. කූර පොඩි. වැඩිපුර දාන්න. අඩු කියන්නේ සීනි ගානට දාලා තියෙනවා. ගානට. ඔව්. මේක නම් නියම ගාන. අපි ඊයර නතර වෙලා හිටියේ අන්න අතන. අන්න අර බෝඩ් එකේ අපේ එතන නෑනේ. අන්න අතන නතර වෙලා හිටියේ. දැන් ඉන්නේ දියැල්ල උඩ. ඊයර අපි නතර වෙලා හිටියේ අන්න අතන. ඉතින් තමයි දියැල්ල පහළට වැටෙන්නේ. ගොඩක් අය ඉතින් ඇවිල්ලා තියෙන තැනක් විතර හරි ප්‍රසිද්ධ තැනක් ෆොටෝස් වලට එහෙම අන්න අතන ලස්සනයි අතන. ඉතින් පහළට යන්න පුළුවන්. ඉතින් ඔය පේන පාරේ තමයි කොහොම උඩට ආවේ. එන්න ඇවිල්ලා තමයි දැන් මෙතෙන්ට ආවේ. එන්න. අපි දැන් ආපහු යන ගමන් ඉන්නේ. මේ ට්‍රිප් එක දැන් මෙතනින් ඉවර කරනවා. අපි දැන් මෙහෙම යන්න ගෙවල් වලට. අපි එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.